YouTube channel. ඉතින් මං හිතනවා ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඇති කියලා. ඉතින් උදේම නැගිටලා ලෑස්ති වෙන්න චූටි ගමනක් යන්න. මගේ චැනල් එකෙන් මේ වගේ වීඩියෝ එකක් ගේන ෆස්ට් ටයිම් තමයි මේ. ඉතින් මොනවාම හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලා කමෙන්ට් කරන් යන්න අනිවාර්යෙන්ම. එතකොට මට පුළුවන් ඊළඟ පාර ගේන වීඩියෝ එක ඒ අඩුපාඩු ටික හදාගෙන ලස්සන ව්ලොග් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මං මෙච්චර කල් මගේ චැනල් එකෙන් අරගෙන ආවේ හෙයාර් කෙයාර්, ස්කින් කෙයාර් ඔන්න ඔය වගේ වීඩියෝස් විතරයි. ඉතින් අද තමයි මං ෆස්ට් ටයිම් ඩේ ව්ලොග් එකක් අරගෙන ආවේ. ඉතින් මට අද චූටි චූටි වැඩ වගයක් තියෙන නිසා මං උදෙන්ම නැගිටලා ඉක්මනින් ලැහැස්ති වෙලා උදෙන්ම ආවා මම ටවුන් එකට. ඇවිල්ලා මුලින්ම මම ආවේ ලව් සිලෝන් එකට. මට චූටි චූටි බඩු වගයක් තිබුණා ගන්න. ඉතින් ඒ ටික ගන්නත් එක්කලා තමයි මං මේකට ආවේ. ඉතින් ඔයාලට මේ පේනවා වගේ ලස්සන ලස්සන දේවල් ගොඩාක් තියෙනවා ලව් සිලෝන් එකේ. නිකන් රෝස පාට ලෝකයක් වගේ. ඔයා ගිහින් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම skin care, hair care product එහෙමත් ගොඩාක් තියෙනවා. මම ගොඩක්ම මේකට ආවේ මට ලිප්ස්ටික් එකක් අරගන්න. හැබැයි මෙතන ඉන්න ගර්ල්ස්ලත් හරිම හොඳයි. හරිම ෆ්‍රෙන්ඩ්ලි. එයාලා අපට ඕනි කලර් එක එහෙම සිලෙක්ට් කරගන්න ගොඩාක් හෙල්ප් කරනවා. හැබැයි මට ඕනි කලර් එක මෙතන තිබුණේ නැහැ. ඒ නිසා මට ලිප්ස්ටික් එක ගන්න වුණේ නැහැ. ඉතින් ඒ බඩු ටික අරගෙන මම ඊළඟට ආවේ ශ්‍රියාණි එකට. අද මගේ යාළුවාගේ වැඩ වගයකට තමයි මං ගොඩක්ම ආවේ. ඉතින් එයා එන්න තව චුට්ටක් වෙලා යනවා කියපු නිසා මම ආවා ශ්‍රියාණි එකට. ඉතින් මේ ඉන්නේ මං මෙච්චර වෙලා එනකල් බලාගෙන හිටපු මගේ යාළුවා. ඉතින් එයාගේ ෆෝන් එකේ චුටි ප්‍රශ්නයක් වෙලා ඒ නිසා අපි මුලින්ම ආවේ ඒක හදාගන්න. මේ ෂොප් එකේ නම නම් මතක නැහැ. කොහොම හරි කුරුණෑගල ස්ටෑන්ඩ් එකේ උඩ තමා මේ ෂොප් එක තියෙන්නේ. ඊට පස්සේ අපි ආවේ ලේක් එකට. අපි ආවොත් අනිවාර්යෙන්ම ලේක් එකට නම් එනවම තමයි. මොකද ඇවිල්ලා ෆොටෝ ටිකක් ගහලා ඔය වගේ දේවල් කරලා තමයි අපි ආපහු ගෙදර යන්නේ. ආව ගමන්ම මං ගෙනාපු ගිෆ්ට් එක මගේ යාළුවාට දුන්නා. මොකද එයාගේ බර්ත්ඩේ එක පහුවෙලා දැන් චුට්ටක් කල්. ඉතින් අද තමයි එයාගේ බර්ත්ඩේ ගිෆ්ට් එක මං එයාට දුන්නේ. ඉතින් අපි ලේක් එකට වෙලා පොඩි චැට් එකක් දාගෙන ඉඳලා ඊළඟට පික්මි එකක් දාගෙන අපි ගියේ කන්න. අපි හම්බුනහම කරන්න ආසම වැඩක් තමයි කන එක. දැන් අපි කෑම ඕඩර් කරලා ඒක එනකල් තමයි මේ හිනා වෙවී කතා කර කර ඉන්නේ. ඉතින් ඔයාලට ඉස්සරහට ව්ලොග්ස් බලන්න පුළුවන් අපි දෙන්නගේම චැනල් එකෙන්. මගේ යාළුවාටත් YouTube channel එකක් තියෙනවා Life with Netu කියලා. අලුතෙන් තමයි පටන් ගත්තේ. මම මෙතනින් නම දාන්නම්. ඔයාලා ඒ චැනල් එකටත් ගිහිල්ලා බලලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මේ වගේ ලස්සන ලස්සන වීඩියෝස් ඉස්සරහටත් ඔයාලට ඒ චැනල් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් කාලා ඉවර වෙලා ආයෙමත් අපි පික්මි එකක් දාගෙන ටවුන් එකට ආවා.. ඊළඟටත් ආවේ මගේ යාළුවාගේ වැඩේකටමයි. එයා ක්ලෝතින් බිස්නස් එකක් කරනවා. ඉතින් ඒකට ඕනේ චූටි චූටි බඩු වගයක් තිබිලා ඒ ටික ගන්න තමයි අපි ඒ ෂොප් එකට ආවේ. ඉතින් ඔන්න ඔය විදිහට අපේ වැඩ ටික කරගෙන අපි හවස් වෙලා ගෙදර ආවා. කොහොම හරි අපි තව චූටි චූටි තැන් ටිකකට ඇවිදින්න ගියා. හැබැයි මට ඒ ටික වීඩියෝ කරන්න අමතක වෙලා. මමත් බඩු ගොඩක් ගත්තා. මට කොහොම හරි ඒ ටික වීඩියෝ කරන්න අමතක වෙලා එදා දවසට මං වීඩියෝ කරන් තියෙන්නේ ඔච්චරයි. ඊට පස්සේ අපි කොහොම හරි ගෙදර ආවේ හවස් වෙලා. ඊළඟට මම එදා කෑවෙත් නැහැ. කෙලින්ම වොෂ් එකක් දාගෙන ඇඳට ආවේ. ඉතින් මේ තමයි මගේ දවසෙන් මං ගොඩාක්ම ආසම ටයිම් එක. ඉතින් මං වෙනුවෙන් මම වෙන් කරන්නේ මෙන්න මේ විනාඩි කිහිපය තමයි. ඉතින් මම මේ හදන්නේ නිදාගන්න ඇඳට ඇවිල්ලා ක්‍රීම් ඇප්ලයි කරන්න. ඉතින් ඔයාලා කලින් ඉඳන් මගේ වීඩියෝස් බලනවා නම් ඔයාලා දන්නවා මගේ ප්‍රොඩක්ට්ස් වල නම බියුටි සීක්‍රට්. ඉතින් දැන් මම අවුරුද්දකටත් වඩා යූස් කරන ෆේස් ක්‍රීම් එක තමයි බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක. යූස් කරන්න ගත්ත දවසේ ඉඳන් මේ වෙනකල්ම ගොඩාක් හොඳ රිසල්ට් ලැබුණා. මගේ ෆේස් ක්‍රීම් එක තමයි මේ මම දැන් යූස් කරන්නේ. ඉතින් මේකෙන් සාමාන්‍යයෙන් ඔයා යූස් කරන්න පටන් අරන් සතියක් වගේ යනකොටම ඔයාට ලස්සන ස්කින් කලර් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ පේනවා වගේම මේ ක්‍රීම් එක ඉක්මනින් ඇබ්සෝබ් වෙනවා අපේ ස්කින් එකට. ගාගෙන ඉන්න චුට්ටක්වත් අමාරු නැහැ. දාඩිය දාන්නේ නැහැ. එතකොට වයිට් කාස්ට් එකක් නැහැ. ගාපු ගමන් ඉක්මනින් අපේ ස්කින් එකට ඇබ්සෝබ් වෙලා ඔයාට හොඳ රිසල්ට් එකක් දෙන එක තමයි මේ ක්‍රීම් එකෙන් වෙන්නේ. ඉතින් බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එකෙන් ගොඩක්ම වෙන්නේ ඔයාගේ ෆේස් එකේ පිම්පල් මාක්ස්, ඩාර්ක් ස්පොට්, පිග්මන්ටේෂන් ඔය වගේ දේවල් තියෙනවා නම් ඒවා ඉක්මනින් ෆේඩ් වෙලා කලර් එක ඉක්මනින් ඔෆ් වෙන එක. ඉතින් ඒක තමා මේ ෆේස් ක්‍රීම් එකෙන් වෙන්නේ. ඔයාට සාමාන්‍යයෙන් පාටි එකකට යන්න තියෙන නැත්නම් ළඟදී බ්‍රයිඩ් කෙනෙක් වෙන්න ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයා ආසයි නම් පින්කිෂ් කලර් එකක් ගන්න ඔයාට යූස් කරන්න තියෙන හොඳම ෆේස් ක්‍රීම් එක තමයි බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක. ඉතින් මමත් මේ ෆේස් ක්‍රීම් එක යූස් කරන්න පටන් ගත්තේ මං බ්‍රයිඩ් කෙනෙක්ට ඩ්‍රෙස් කරා. ඉතින් ඒකට තමා මම බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක මුලින්ම තෝරගත්තේ යූස් කරන්න ඕනි කියලා. ඉතින් ඔයාටත් ඒ වගේ ඉක්මනින් සුදු වෙන්න ලස්සන වෙන්න ආසාවක් තියෙනවා නම් ඔයාට පුළුවන් අපේ බ්‍රයිඩල් රේන්ජ් එකේ ක්‍රීම් අරන් යූස් කරන්න. දැන් බ්‍රයිඩල් බොඩි ලෝෂන් එකක් තියෙනවා. හැබැයි මම නම් තාම යූස් කරන්නේ මගේ VIP body cream එක. මොකද මම ආසයි යෙලෝවිෂ් ස්කින් කලර් එකක් මගේ අත්වලටයි කකුල් වලටයි තියෙනවට. ඉතින් ඔයාටත් ඕන නම් අත් කකුල් වල ලස්සන යෙලෝවිෂ් ගෝල්ඩ් කලර් එකක් ගන්න ඔයාට තියෙන අපේ VIP body lotion එක යූස් කරන්න. එහෙම නැත්නම් ලස්සන කිරි පාට සුදක් ගන්න ඕන නම් ඔයාට තියෙන්නේ අපේ බ්‍රයිඩල් බොඩි ක්‍රීම් එක යූස් කරන්න. ඉතින් බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එකෙන් එන්නේ පින්කිෂ් කලර් එකක්. VIP face cream එකෙන් එන්නේ අර මිල්ක් වගේ කලර් එකක්. ඉතින් ඔය වගේ ඔයාට ඕනි කලර් එක ගන්න ඔන්න ඔය විදිහට ක්‍රීම් යූස් කරන්න. ඉතින් ඕඩර් එකක් දාගන්න ඕන නම් මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ අද දවසේ ගෙවුනේ මගේ ඩේ ව්ලොග් එක. ඉතින් ඔයාලා කැමති නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉස්සරහට ගේන්න ඕන මොන වගේ වීඩියෝද කියලත් මට කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ආයෙමත් අපි ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකල් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. බයි..